Hello yalluni unena kada tapi ava Call of Duty mobile game making adath kiyanne kada tama api ave me para honda season ekak tiyena aluth dewal tikak tiyena unata battle pass eka nan elo rahak na mata nan hemai walat nokoma danne wala kemathi dannit na man nan poddak ekak tiyena weapon chemistry download lat na monawada me wenne Tama me keeper ak download kara de weapon stick man gattane. Me thing soldiers vithara inda. Man danne ai kiyala. Eke hari. Meya vitharai da. Meyath hari. Anitha yatte hemada. Eyath hari. Eka thibbe naha. Anith ewa hari okkoma. Tapi BK57 ini berapa damu saya yang pernah season ini kristin ini kak LK24 hari ICR1 hari Manovo ikut skin nya kena damu Kane44 ikut tapi damu Black Gold ikut damu ngasih ini Ansight ya kemarin custom Ansight ya tina patah gati HBR83 ikut tapi damu tapi Black Gold ya Gipar season ini Battle Pass HVK38 na ne DRH ekata tiyena DRH ekek lassana Peacekeeper ne RT50 ekata hari M21 EBR ekata hari DLQ ekata ne Lucas ekata tiyena lassana ekak ඊට පස්සේ තියෙනවා Outlaw ekataත් LMG වලින් හැම එකකටම epic එකක් තියෙනවද නැහැ නේද මගේ මේකට නැහැ epic එකක් මෙයාට තියෙනවා Walaupun mata kita make up toxic waste kita tadi, karena season hatar kita pahat itu terkali, tapi tuh nggak terkali. Ah, lucky draw. LMG. Make up nanti mau deka. Moonlight kita ini make up moonlight kita sama kita follow ini pikir skin kita. Make up nih. Kita pikir tino, chicken make up nih, PDW kita tino. Nih, tino mau deka tuh nak mah, mengasuh kita. Mekat lah sana ya, nggak apa mekat asai. HG40 itu ini ke mekai, ah dekai, dekai mekai, mekat asai. Ferro itu nih, GK itu nih, Kodai itu nih, QQ9 itu kuda tienno, Fenix nih, mekat tienno, kau ikis skin nih ke, download deh nih pada. Ya thari, Battle Pass, mayat nae tamu kuch shotgun noling nae, tienwa, nae, koi ekat nae, pistol, hame ekatam tienwa ke kiskin, ah me ekat nae, lunch, ekat tienwa, me ekat dekat tienwa de, kai, marksman nae, marksman dekat tienwa, me tienwa mangi, ya oke, teh udah nae, di me bar season ekatang Battle Pass kan ang chora ya terus malu ku karakter sila lasan aku tuh peacekeeper weapon nih kayak kisi animation nih aku tuh even or itu udah lasan ya frozen back kayak kita abu iski nih lasan nih para lasan nih tinggal api kara kita pas se dia mengira ada api battle royale hacking pada enggak mau pada solo hacking yang puluhan tuh jangan nih seru aja deh next satu kurang puluhan ini nih klasik moga dewe layan ne anna hari ting adu mama set ekka gahanne de mage squad ekat ekka man daap message wala reply aave ne mata denna thindenege ting mage yaluwek gaga hitiya game ekak mata yat ekka gahanna beri una mokada ko mege graphics awe thiyenne වෙනසක් නැහැ. Very high නේ. Realistic. Ew. PC ගහන කට්ටියගේ හැම වගේම graphics මේමද? මම දාන්න පුළුවන් settings ඔක්කොම max දාලා තියෙන්නේ. ඇයි එහෙම වෙලත් මට මෙහෙම වෙන්නේ?
දැන් මේකේ ෆික්ස් කීබෝඩ් තියෙන්නේ නේද මේ shift එක එහෙම මේ දැන් slide කරන්න පුළුවන් මේ very high tip button graphics නිකන් medium වත් නෑ වගේ නේ පේන්නේ මේ water reflections හරි එහෙම ඒවා නෑනේ අර මේක නිකන් medium graphics වගේ ඇයි එහෙම වෙන්නේ මට මං හිතන්නේ ගේම් එකේ මේ මෙතන ඉද්දි බැරුව ඇති මේවා චේන්ජ් කරන්න මං හිතන්නේ මේ චේන්ජ් වෙන්නේ ලොබි එකට යන්න ඕනේ ඇති ඔන්න ගයිස් ආ මේක අපි මීඩියම් දාමු මීඩියම් දම් මීඩියම් මම මේක හයි දාලා පෙන්නනම් හයි එකේ තියෙන විදිහයි වෙරි හයි එකේ තියෙන විදිහයි බලන්න කිසිම වෙනසක් වෙන්නේ නැහැ බලන්න කැරක්ටර් එකවත් චුට්ටක් වෙනසක් නැහැනේ ඒනට ලොබි එකේ රීඩි මීනලා ග්‍රැෆික්ස් පේනවනේ ඔන්න මෙන්න හයි දැම්මා මොනාර චේන්ජ් වෙන්න බෑ නෑ අයියා මෙන්න වෙරි හයි නෑ මොකුත් නෑ ෆ්‍රේම් රේට් එකවත් අඩු වෙන්නේ නෑ මම හිතන්නේ මේ මෙතන මොකුත් බැරුව ඇති කරන්න ගයිස් ඔයාලා කොහෙද වැඩිපුරම මේක බහින්න කැමති මොකේ නම් ෆේස් එක ෆාම් මයි මගේ ස්වඩ් එක යාවම් ගොඩක් අට ෆාම් එකට තමයි බහින්නේ ඒ යාළුවෙක් ඉන්නවා ඔයාලා දන්න ඇති ඇල්ෆා ඔයාලා මගේ ගේම් ප්ලේ බලන කට්ටිය කෝල් ඔෆ් ඩියුටි ගන්න කොට ඉන්න ඇල්ෆා කියලා. ඉතින් එයායි මයි තමයි මේක වැඩිපුරම ගහුවේ. දෙන්නගේ ප්‍රියතම තැන මේක. අපි දැන් ගොඩක් කාලට මේකට බහිනවා බැලලා. හොඳටම චොර වෙන අවස්ථාවක් තියෙනවා ඒ දවස්වල නම්. චොර වෙලා අපිට එම් කිසි ගාණක් නැහැ චොර වුණා කියලා. අපි ඉතින්ටම ආයෙත් බහිනවා. ඊළඟ පාර දිනන්න පුළුවන් ඊ කියලා හිතලා. කවදාවත් එහෙම chance එකක් හම්බ නැහැ. Adrillion. Amen. Shoot ගන්න එපා. Red dot site තමයි මගේ favorite. PC ගන්න කට්ටිය කොහොමද මේක මේ graphics මෙහෙම තියාගෙන ගහන්නේ? Snipe කරනවා අද මම. Sure නෑ, sure නෑ, sure නෑ. Vibo LMG use කරන්නේ ඒ එහෙම වෙන්නේ හා ටික දුර යන්නත් තියෙන මේ ඉදවසල් මම මෙතෙන්ට බහින හැම පාරම මෙතන 20ක් විතර එනවා හැබැයි අද නම් එහෙම නැහැ හොඳයි. යාලා තේරුම් අරන්. මම මේක මේ තියා හිටියට මේ ෂෝට් රේන්ජ් විතරයිනේ. අන්න අම්බුණා. දැන් අර මේ shift එක ඔබන්නේ නැති වුණාම චුට්ටක් හුරු නෑ වගේ ගතියක් එනවා. නමුතුයි. කොහොමද එක අහරි වෝ වව් මට මතකයි මේක ඒ දවස්වල මේ අයන් සයිට් එක මෙහෙම ඉන්නේ නැහැ රයිට් ක්ලික් කරගෙන ඉන්න ඕනේ මේ මට මේකට ස්කින් එකකුත් නැත මුතුුණා ඇයි මම මේකට ස්කින් එකක් ගත්තේ නැත්තේ ඌෆ් අසුතුනක් ඉන්නවා එපික් වෙපන්ස් වලින් කවුරුත් මැරෙනවා මම තාම දැක්කේ නැහැ ලෙජෙන්ඩරි හිකින්වත් ඒ කියන්නේ මේක මන් දිනනවාද අපරාධිද අර ඉන්නේ ඔය ඉන්නේ බෑ මේ කාගේවත් නම් නම් එච්චර උට අල්ලන්නේ ඕ ඕ ඕ ඕ මොකක්ද දෙවුනේ ගයිස් මේ PC ගහන වාලා ඉන්නවනම් emulator මේ වලගෙත් එක පාටම ෆ්‍රේම් රේට් එක බහලා අත්තරම් බහලා නවතිලා තියනවාද කියන්නේ මගේ නම් මේක එක පාටම හිර වෙනවා මම දන්නේ නැහැයි කියලා මේ එක පාටම නවතිනවා crash වුණත් දන්නෙත් නැහැ ගේම් එක නම් ඒ පාර නෑ
මන් දන්නේ නැහැ ඇයි කියලා මේක මොනවද යත් දෙ දෙන්නේ PUBG ගොත් මෙච්චර වදයක් දෙන්නේ ලෙෆ්ට් එක නෝමල් ක්ලික් කරාමත් එහෙම වෙනවා ඒක වදයක් ඒක අයින් කරන්න ඕන සෙටින්ග්ස් වලින් මං හිතන්නේ hip fire වෙන්න ඇති ඔව් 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 දැන් හරි ඔය තියෙන්නේ මොකද සමහර ලාවට ළඟ ඉද්දී එහෙම වුණාම ADS ආවම වදයක් ADS නේ ඒකට කියන්නේ ADS වෙන්න ඇති මොකක් හරි එන්සා ඒක වදයක් දැන් මෙහෙම තියෙද්දි ලේසි මොකද මේ ෆේම් රේට් එක අතල් ගන්න මගෙන් සෙටින්ස් ටික හදාගෙන යනවා මට ඔයාලගෙන් අහලා මම දන්නේ මේ සෙටින්ස් කොහොමද කියලා හරිද මේක ස්කින් පෙන්වන්නේ නැද්ද මගේ පෙන්වන්නේ නැහැ කවුරු හරි වැරදිලා හරි මගේ ආටික් 50 ගත්තොත් එයාලට එනවා ස්කින් එකක් මේක එපා වෙන දෙයක් තියෙනවා මේ දැන් අර අපි සාමාන්‍යයෙන් කාගේ හරි වෙපන් එකක් ගත්තොත් පික් කරොත් අපේ තියෙන ස්කින් එක නෙමෙයි ඒකට වැටෙන්නේ ඒක ගත්ත කෙනාගේ තිබ්බ ස්කින් එක ඒ විදිහටම තියෙනවා එහෙම වුණාම චුට්ටක් වදයක් එහෙම හිතෙන්නේ මට විතරයිද යාට ගෝල්ඩ් එකක් නේ තිබ්බ මං හිතන්නේ යා මේ කලින් රෑන්ක් ගහපු කෙනෙක් යෙලෝ ස්නේක් කෙනෙක් වෙන්න ඇති මං හිතන්නේ යා ප්ලීස් මාව මරන්න එපා ඒ දවස්වල නම් යෙලෝ ස්නේක් ස්කින් එක කාගේ හරි තියෙනවා දැක්කහම ළඟපාතකවත් අපි ඉන්නේ ඒ තරම් බයයි රෑන්ක් ගහන අයට දැන් නම් යෙලෝ ස්නේක් කියවම් කවුරුත් දන්නෙත් නැති වෙයි ඔල් දැනද ලෝකේ සුපිරිම බR ප්ලේ කවුද කියලා කෝල් ඔෆ් ඩියුටි වල දන්නවනම් කමෙන්ට් කරන්න මම නම් දන්නේ විදිහට දැනට ඉන්න හොඳම බR ප්ලේ තමා පාක ද ස්ලේයර් කියන එක යා බලන්න මැච් බහින හැම මැච් එකම කිලුත් එයාගේ වින් එකත් එයාගේ ඔක්කොම එයාගේ යා සුපිරිම ප්ලේයර් කෙනෙක් ඊළඟට කවුද අමාරු තෝරන්න අර නාකෝ කියලා කෙනෙක් ඉන්නේ YouTube කෙනෙක් එයත් හොඳයි නෙමෙයි සුපිරියට සුපිරි අයෆ්‍රෙග් පොරත් ඉතින් හොඳයි නේද මං හිතන්නේ අනිවාර්යයෙන්ම මෙයා බොටෙක් මොකද මේ අර පැත්තේ කවුරුවත් හිටියේ නැහැ බොරුවට වෙඩි තිබ්බේ යා අනිත් එක මෙඩික් කියස් කරන තරම් ආයෙත් ක්‍රෑෂ් වුණා වව් අනා වව් ගේම් එක මාර අතල් ගන්නවා ප්ලීස් පුළුවන් නම් මැච් වලියක් මැද්දක දිව වගේ දෙයක් කරන්න මට අඩවන් දැන් මෙතන කවුරුවත් හිටියේ නැහැ දැක්කනේ දෙයා බොටෙක් කාලෙකට පස්සේ ගේම් එක ආව හින්දාද මේ බොට්ටු දෙන්නේ මට තෑන්ක්ස් මොනවා වුණත් කිල්නේ ඔයාලා මේ ලෙජෙන්ඩරි මොන රෑන්ක් එකේ ඉඳන්ද යන පටන් ගත්තේ මං ඇත්තට මේකේ රෑන්ක් රිවෝඩ්ස් හම්බෙනවා කියලා දැනගත්තේ සීසන් 4 ඉඳලා වගේ මට මතක සීසන් ඕ ඩ්‍රොප් එක දැම්ම විතරයි ගත්තා මම දැනගත්තේ 4 වගේ ඉඳන් 4ද මම දැනගෙන කොහමද යෙලෝ ස්නේක් ගින්දන් තමයි මම දන්නේ මේකේ රෑන්ක් සීසන් එකේ රෑන්ක් රිවෝඩ්ස් හම්බෙනවා කියලා ඉතින් ඒවල් එදා ඉඳන් දැනගත්ත දවසින් තාමත් ඉතින් රෑන්ක් ගහනවා ලූකස් මම බලන්න මෙයාගේ තියෙන අර මොකක් හරි ස්කින් ඕ ඒකට ස්කින් නැහැ තිබිලා නැහැ එනිසා මගේ ස්කින් එක ආවා පුදුමයි එහෙම වෙන එක
හැබැයි ඒක බ්ලූටූත් ඉවරලා තියෙන්නේ. ආ නෑ, එක්ස්ටෙන්ඩ් මැග් එකක් දාලා 12යි දෙන්නේ. ඔයාලා බීආර් ගහද්දි යූස් කරන ස්නයිපර්ස් මොනවද? මම නම් කැමති මම ලූකස්ට. මොකද ඒකේ සප්‍රෙස එක එක්කමයි එන්නේ. ඉතින් සප්‍රෙස එක තියෙන හින්දා ලේසි. ඔව් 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 මේ මොකක්ද වෙන්නේ? ඇයි එයා පැති මාරු කරන්නේ? ගණන් ගන්න බෑ මගේ ස්නයිප් ස්කිල්ස් නම් අන්තිම ජරාවක්. සමහරලාට මේ ගේම් එක හොඳන්නේ නැහැ කියලා එක පාටම අමුතු අමුතු දේවල් වෙනවා. අමුතු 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 දේවල්. අමුතු අමුතු දේවල්. මීඩියම් දැම්මට පස්සේ මේකෙන් ෂැඩෝස් පේන්න ගත්තා වගේ දැනෙන්නේ මට. ඇයිද? මන්නම් ගොඩක් කලට මේ ස්කෝප් යස් කරන මං හෙනසයි. මේක තම වැඩිපුරම යස් කරන ස්කෝප් එක. මහිතන මේක 3x එකක් වෙන්න ඕන. මට මතක නෑ එක මොකක්ද කියලා. ඔව් 3x ටැක්ටිකල් 1 එක. ඒක තම මං ගොඩක් යස් කරන ස්කෝප් එක. ඔයාලා දැක්කද මේකේ ප්ලේ ස්ලේයර් ගහන එක පාරක් 6 ස්කෝප් එකක් කරේ 8ක් කරේ එකේ 47 එකට දාගෙන. මේ කවුද මේ යන්නේ? හෙලෝ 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 මට කෙලවෙන්න යන්නේ. මේක ඩවුන් දාන්නේ කොහමද? අන්න හරි ඩවුන් දාන්නේ දිහා ගත්තා. වව්. නූලෙන් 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 මේ තමයි මට ෆස්ට් ටයිම් ඩැමේජ් වෙච්ච පාර. අතන බරටම සීන් එක යනවා වගේ. වා! එච්චර උඩින් නම් පැනලත්. ඇයි මේ PC හින්දාද? ඇයි මේ? ඇයි අපිට මෙහෙම කරන්නේ? වතුරවත් හරියට ග්‍රැෆික්ස් නැහැ නේ මේ මෙච්චර මේක තිබිලා. ඕ එක්ස්ටෙන්ඩ් මැග් එකක් නම් ඕනේ මයි එකේ 47 එකට නම්. පැන්න නේද? පැන්න නේද අතනේ? ආම ප්ලේට් එකක් එහෙම දාලා ඇස්ති වෙන්න. අන්න ඒකට තමයි කියන්නේ එක්ස්ට්‍රේ විෂන් කියලා. කොහෙද යන්නේ? කොහෙද යන්නේ? ආටික් 50 එක්සොටික්. එක්සොටික් එක ඕනද? එපා.
අම ප්ලේට් මොකෙන්ද දාන්නේ? හතර. නෑ, අම ප්ලේට් හතර නෙමෙයි. අම ප්ලේට් වලට කී එකක් දාලා නැහැ මෙයාලා තාම. මොකද්ද මේ තියෙන වෙස්ට් එක ලෙවල් 3 එකක්ද මං ගාව තියෙන්නේ? වෙස්ට් එක දැන් ලව් ලෙවල් 3 එකක්. තව 30ක් ඉන්නවා. සර්කල් එක පොඩි වෙන්නේ නැද්ද? කමන්නේ. කමන්නේ. තව 30ක් ඉන්නවා. වව්. මට තව කිල් ඕනේ. කිල් ඕනේ. කිල් ඕනේ. යෙලෝ ස්නේක් තමයි මට ටිකක් අමාරු වෙන එකේ තියෙන. මම තාම මගේ ක්ලාස් එකවත් යූස් කරලා නැහැ. මං හිතුවා හරිනම් එක්කෝ ආ නැහැ. ගොඩක් කලාට ස්නයිපර්ස් ලෝක උඩ තමයි ඉන්නේ මේ වගේ සර්කල් එකක් සෙට් වුණාම. හා. ඌ. ටැක්ටිකල් ෆ්ලෑෂ් ලයිට්. එදසල් පෙන්වන්න බෑ ඔක. බරපතල නර්ෆ් එකක් ආවට පස්සේ ඒකත් දැන් ඕනේ නැහැ. Adrillion, thank you, thank you, thank you. Circle එක Sakura වල එහෙම set වෙන එක හොඳයි. මේ ගෙවල් අස්සකට set වුනහම එපා වෙනවා. හරි ස්නයිපර් වැඩේ කිටියොත් මම මෙලාකට මැරිලා. ලංකාවේ 6-7ක් ඊට වැඩිද මන්ද කෝල් ඔෆ් ඩි ප්ලේ කරනවා. ඉතින් එයාලට කියන්නේ රිස්පෙක්ට් 100%. යෑ මෑන්, එයාට ලස්සන්ට අවස්ථාව තිබ මාව මරා ගන්න. යයි එහෙම මෙතන හිටපු කෙනාත් මරලා තියෙන යාම තමයි ෂුවර් ඉති. දැන් නම් හිතනවා නින්ජා ක්ලාස් එක නැති එකේ දුක තේරෙනවද? ඒකට නැග ගන්න නෑනේ මට. ආ අර මොකද අර මේ මිලිට එකක් දැන් එනම. ආ 30ක් හිටියා දැන් 6යි. වාව්. මං හිතන්නේ යා වැඩෙක් හැසිරීම් රටාව නම් ඇල්ලුවේ නෑ යාගේ චුට්ටක්වත් රට. හැමෝට මෙච්චර කොහමද එක්සෝටික් කාස්ට් 850 එන්නේ? ආ නමේකෝ ඇම්බු කෝ තව දෙන්නෙක් ඉන්නෝනේ. වෝ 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 පළවෙනි මැච් එකම we have a winner. yay chicken dinner නම් මේ mission complete වුණා කොහොම හරි. කොහොම තමයි ඉතින් මේක ඉතින් අර PUBG කී වගේ හට්ටම යන්න දැන් ගිහිල්ලා ඉතින් ආතල්යක් ගන්න විදියක් නැහැ ඉතින් කොහොම තමයි. ස්ටැටික්ස් අතරම මේකේ
පට්ට මේසි ගේම් එකක් මං හිතු ඇතරම ටිකක් අමාරුවෙයි කියලා ගේම් එක මොකද කාලෙට පස්සේ මම ගහත් දවසනට සෝලෝ ගහදි මට සෝලෝ ගහන්න බෑ තනේ මොකද ඒත් අර හිටපු ප්ලේස්ල මට වඩා සුපිරි ප්ලේස්ල ටිකක් හිටියේ සෝලෝ ගහද්දි දැන් නම් අනේ මං දන්නේ නැහැ කියලා මම හිතන්නේ මේ මේ සෝලෝ එක මෙහෙම ඉඳලා වෙන්නේ නැති තව දෙකක් විතර ගහද්දි නම් සෙට් වෙයි තප්පර 100ක් ඇතුළත මම කිල් 5ක් අරගෙන ඩබල් කිල්ස් අරගෙන ගියා තප්පර 40ක් ඇතුළත වා 14යි වික්ටරි මිෂන් කම්ප්ලීට් මගේ මිෂන් එක මොකද්ද බැල මරන එක හරි ඉතින් යාලු නන්න හොම තමයි දැන් මම වීඩියෝ එක ඉවර කරන්න හිතුවේ අන්න කොහොම හරි ඉතින් මම මැච් එකක් ගහලා දින්නා ඉතින් ඔයාලා මේක මල්ටිප්ලේ ගහනවා නම් රෑන්ක් කියන්න මට පල්ලෙන් කමෙන්ට් කරන්න මල්ටිප්ලේ ඕන නම් ස්කුවාඩ් එකක් එක මම ගහනවා හෙට ඔව් අද බැරි වෙයි කටි නෑ ඩුවෝ එකක් ගහන්න චාන්ස් එක තිබ්බොත් මම යද්දි මගේ යාළුවිටත් මම ඩුවෝ එකක් දාන්නම් එහෙම නැති වුණොත් හෙට තමයි ඉතින් ඔයාලා කෝල් ඔෆ් ඩියුටි වලට කැමති නම් පල්ලෙන් කමෙන්ට් කරන්න ලයික් කරන්න ෂෙයා ඕනේද කැමති නම් ෂෙයා කරන්න නැත්නම් ෂෙයා ගන්න ඕනේ ඉතින් Thank you for being with me, Hannah.